කට්ටිය මොකද වෙන්නේ ඉතින් මේ ඊයේ දවසේ අපේ කුමරේ ගොයන් ටික කැපුවා අපලා පොඩි වීඩියෝ කෑල්ලක් ගත්තා ඒ ලොකුවට කරන්න බැරි වුණා මේ කට්ටිය පොඩ්ඩක් මදි වුණ නිසා චූටි වීඩියෝ කෑල්ලක් ගත්තා පොඩ්ඩ මොකක්ද උනේ කියලා අද ඊට පස්සේ අපි අපේ කලින් වීඩියෝ එකේ දාලා තියෙන තැන ගිරාඳුරු කොට්ටේ මේ රත්ින්ද උල්ලිටි ජලාශය මේකේ මේ අපේ මේ ඩෑම් එක දිනලු ඩෑම් එකට අරන් එනවා වී ටික අපේ අස්වැන්න වේල ගන්න ඊට පස්සේ තමයි විකුණන්නේ ඉතින් මේ අද බන්ටකට වී ටික අරන් ආවා අපේ මේ වේලෙන්න දාන්න කියලා ආසත් පොඩ්ඩක් කලුරයි වගේ කලුරයි වහිත් දන්නේ රැස්සට වුණු තීරම ඉවරයි බලමු ඉස්සරහට චූටි වීඩියෝ කැල්ලක් දාන්න මේක තමයි ඉතින් අවුවේ අපි ගොවි ජනතාව විඳින දුක අනිත් එක අපේ වීඩියෝ ටිකක් දාලා තියෙනවා ගොඩක් කට්ටිය කියලා තියෙනවා මේ හොඳයි කියලා හොඳ සුබපතල කමෙන්ට් වලට තියෙනවා thank you ඒ ආදරයට ගොඩක් ස්තුතියි ඊළඟ අපිත් එක්ක ඉන්න අපි ගමේ වෙන දේවල් ඔක්කොම දානවා මේවට ආව වෙලාවේ ඔයාලට පොඩි දෙයක් පෙන්වන්න ඕනේ කියලා හිතුණා මේ මුණත් පොඩ්ඩක් සෝද ගත්තා මේ පොඩ්ඩක් බලන්නකෝ මේක පාවෙන දූපතක් සෙන්ටුනා ඒ දූපතක් කියන්නේ මේක පාසි මේ ඉස්සලා තිබුණේ චුට්ටක් එහා පැත්තේ දැන් මේ ඇයිට ඇවිල්ලා ඉන්නවා උඩට ගිහිල්ලා පෙන්නන්න කොහොමද පේන්නේ කියලා අලියට තියෙනවා මේකේ මන්ද ටික කියනනම් පොඩි කරන්ට් එකක් යනවා දවල්ට බලමු අපි අර දූපතේ සිද්ධිය මොකක්ද